Hi guys. ඉතින් රෑට මෙන්න මේ වගේ ලස්සන ගෑස් ලෑම්ප් හයි කරපු ඉන්ෆිනිටි පූල් එකක ඉඳගෙන බීච් එකක් දිහා බලාගෙන ඈත යන නැව්වල ලයිට්ස් දිහා බලාගෙන කොළඹ නගරයේ තියෙන ඇමේසිං ලයිට්ස් ටිකත් එක්ක එක්ස්පීරියන්ස් එකක් ගන්න ගමන් රිලැක්ස් වෙන්න ඕගොල්ලොත් කැමති නම් මෙන්න තැන, මේ තමයි ග්‍රෑන්ඩ් බෙල් හොටෙල් එකේ ඉන්ෆිනිටි පූල් එක. ඉතින් මීට කලින් වීඩියෝ එකකදී අපි ඉන්ෆිනිටි පූල් එකේ ඩේ ටයිම් එකේ අපි වීඩියෝ එකක් ගෙනාවා. ඒකත් බලන්න අමතක කරන්න එපා. ඉතින් ඕගොල්ලොත් බිසි ඩේ එකකින් පස්සේ මේ වගේ ලස්සනට රිලැක්ස් වෙන්න කෙනෙක් කැමති නම් මෙතන තමයි තැන. ඉතින් හරිම ලස්සන වීව් එකක් මේගොල්ලන්ගේ මෙතන තියෙනවා. ස්පෙෂලි මේගොල්ලන්ගේ ගත්තොත් එහෙම කොළඹ සිටි වීව් එක හරිම ලස්සනයි රෑට. ඉතින් ඔයගොල්ලන්ට පේනවනේ මෙච්චර ලස්සන සිටි වීව් එකක් වෙන කිසිම හොටෙල් එකකින් මං හිතන්නේ නෑ හම්බ වෙයි කියලා. සිටි වීව් එකයි බීච් වීව් එකයි දෙකම එකට හම්බෙන තැනක් ඇත්තටම හරිම අඩුයි. ඉතින් මේ වගේ ලස්සන බීච් වීව් එකක් එක්ක ඉන්ෆිනිටි පූල් එක එතන ඇත්තටම ජකුසි එකක් තියෙනවා. ඒ වගේම තමයි ගෑස් ලෑම්ප් එකක එක්ස්පීරියන්ස් එකක් ගන්න ගමන් ඈත මේ පේන පොඩි පොඩි නැව්වල ලයිට්ස් උත් එක්ක ඔයගොල්ලන්ට වෙනමම ලෝකයකට යන්න පුළුවන්. ඉතින් අපි ආරාධනා කරනවා කොළඹ ග්‍රෑන්ඩ් බෙල් හොටෙල් එකට එන්න කියලා.